සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, ලක්හඬ ගුවන් විදුලියේ සිත නිවන බුදුබණ තුළින් ඔබේ සිත නිවන්නට සනහන්නට බුදු බණ පදයක් කියා දෙන්න මා බලාපොරොත්තු වන්නේ. ලෝකයේ මොන මොන විෂයන් තිබුණත්, මොන මොන දැනීම් ලබා ගන්නට පුළුවන් වුණත්, පින්වතුනි, මේ සද්ධර්මය තුලින් හැර එක් කිසිවකින් මෙතරම් සහනයක් ලබා ගන්නට හැකි වෙලා නැහැ. ඕනම විෂයක යම් හරපද්ධතියක් තියෙන්න පුළුවන්. නමුත් පින්නතුනි, ඒවායේ අවසානය සැනසීම හිමිවනවාට වඩා අතෘප්තිකර බව හිත තුළ ඉතිරිවන ස්වභාවයකුයි දකින්න තියෙන්නේ. එහෙත් මේ ශ්‍රී සද්ධර්මය පුද්ගලයාට සතුට, සැපත, සැනසීම උරුම කරලා දෙන මහා සත්‍ය වූ ගම්බීර දහමක්. ඒ නිසා මේ ඖෂධය, මේ දහම නැමැති ඖෂධය ජීවිතයට සමීප කර ගැනීම සඳහා අපි ක්‍රියාත්මක විය යුතුයි. පින්නතුනි, බණපදයක් අහනකොට තමයි අපි තුල ධර්මඥානිය වැඩෙන්නේ. ඇසූ බණපද නැවත නැවත අහනවා නම් පින්නතුනි, අපි තුල ඒ ඇසූ බණපද හොඳින් ස්ථාපිත වෙනවා. ඒ විතරක් නෙවෙයි, අපේ මනස හැම වෙලාවෙම ඒකීය ස්වභාවයකින් පවතින්නේ නැහැ. විවිධ හැලහැප්පීම් වලට අපේ මනස ලක් වෙනවා. සූලංගට ලෙල දෙන කොඩියක් වාගේ සිත වෙනස් වෙන සුළුයි. අපි හැම වෙලාවෙම අෂ්ටලෝක ධර්මයට මුහුණ දෙනවා. ඒ හමුවෙහි වර එක සතුටත්, වර එක උද්දාමයත්, වර එක ආඩම්බරකමත්, වර එක මානසිකව බිඳ වැටීමත්, මානසිකව කඩා වැටීමත්, කලකිරීම, ජීවිතේ පාවීම අපි තුල ඇති වෙනව පින්නතුනේ. ඒ නිසා එවන් අවස්ථාවක හිතට සහනය, සංසිඳීම ලබා ගන්න බුදු බණ පදයක පිහිට අපට ලබා ගන්න වෙනවා. පින්වතුනේ, ධර්මයේ පිළිබඳ අපට සැකතෙන් තියෙනවා නම් ඒ සැක දුරු කරගෙන හිතට සහනය, සංසිඳීම ලබා ගන්නට අපට ඕන කරන්නේ බණපදයක්. මෙලොව පරලොව වශයෙන් අපේ ජීවිතය සාර්ථක කරගන්න. ඒ වගේම කෙනෙක් මිත්‍යාවක ඉන්නවා නම්, මිත්‍යා දෘෂ්ටියක ඉන්නවා නම්, ඒ මිත්‍යා දෘෂ්ටියෙන් අත් මිදලා සම්‍යක් දෘෂ්ටියට පැමිණෙන්න බණපදයක් අහන්න ඕන. මේ සියල්ලටම වඩා පින්නතුනි, අනවරාග්‍ර සංසාරයේ සැරිසරන අපට ඉන් අත් මිදලා අමා මහ නිවන සාක්ෂාත් කරගන්න බණපදයක පිහිට තමයි අපට ලබා ගන්න වෙන්නේ. පින්වතුනි, නිර්වාණය සාක්ෂාත් කරගන්න එහෙනම්
බණපදයක පිහිට අවශ්‍යමයි. මේ ලෝකේ කාටවත් බණපදයක් අහන්න නැතුව නිර්වාණය සාක්ෂාත් කරන්න බෑ පින්නතුනි. අඩු ගානේ භාවනා කමටහනක් වශයෙන්වත් බණපදයක් ශ්‍රවණය කළ යුතුයි. පින්නතුනි, අපේ ජීවිතය මෙලොවින් සැපවත් කරගන්න, මෙලොවින් සතුටු වෙන්න අත්‍යවශ්‍යම දේ තමයි පින, ධර්මය. මෙලොව සතුට ඇති කරගන්න ඒ කටයුත්ත කරන්න ඕන. ඉද නන්දති පෙච්ච නන්දති කත පුඤ්ඤෝ උභයත්ත නන්දති. පින් කරන්නා මෙලොවත් සතුට වෙනවා, පරලොවත් සතුට වෙනවා, දෙලොවම සතුට වෙනවා පින්නතුනේ. තමා කළ පින්කම් පිළිබඳව සිතමින් සතුට වෙනවා. ඒ නිසා ජීවිතේ මොන දේ කළත් අවසානයේ සතුටක් අපිට ඉතුරු වෙනවාද? සල්ලි හම්බ කළා, ගොඩනැගිලි හදලා, ඉඩකඩම් අරගෙන, යාන වාහන අරගෙන රස මසවුලෙන් යුක්ත වූ ජීවිතයක් ගත කළත් බලන්න පින්නතුනි, අවසානයේ සතුට ඉතුරු වෙනවාද? නැහැ. හොඳට ඔබ හොයලා බලන්න, අපට ඉතුරු වෙන්නේ දුක පමණයි. ඇයි දුක ඉතුරු වෙන්නේ? මේ වෙනස, මේ අනිත්‍ය නිසා. දැන් බලන්න, අපි හොඳට මේ ලෝකේ තියෙන ඉහළම වාහනය, එහෙම නැත්නම් අහසින් යන ජෙට් යානය පාවිච්චි කරනවා. සුඛෝභෝගීම වාහනයක් පාවිච්චි කරනවා. හැබැයි තරුණ කාලේ, වැඩිහිටි කාලේ එහෙම පාවිච්චි කළාට වයෝ වෘද්ධ තත්ත්වයටපත් වෙනකොට අවසානයේ අර ජෙට් යානය, එහෙම නැත්නම් අර සුඛෝභෝගී මෝටර රථය අපිට අතහැරලා අපට එන්න සිද්ධ වෙනවා රෝගී ඉන්න ලෙඩ ඇඳකට. අපි අවසානයේ අරතරන් සුඛෝභෝගී යාන වාහන තිබුණත් ගිලන් රථයක පින්නතුනි, ට්‍රොලියක අපේ ගමන සිද්ධ වෙන්න පුළුවන්. අන්න ඒකයි මං කිව්වේ, කොයිතරම් යාන වාහන තිබුණත් අපට ඉතුරු වෙන්නේ දුක. අපි හිතමු ලංකාවේ විවිධ තැන්වල විතරක් නෙමෙයි ලෝකයේත් ගෙවල් තියෙනවා කෙනෙකුට. නමුත් අවසානයේ තරුණ කාලේ, වැඩිහිටි කාලේ ඒවයි හිටිය වෙන්න පුළුවන්. ඒන් සෑහීමටපත් උනාද නැහැ? තෘප්තිමත් උනාද නැහැ? ඒ නිසා මොකද කරන්නේ? තව තව අපි ඒවයි ඉන්න පස්කම් සුව විඳින්න තමයි කැමති. නමුත් බලන්න, වයෝ වෘද්ධ වෙනකොට ඔය හදාගත්ත සුඛෝභෝගී ගේකද ඉන්න වෙන්නේ? එහෙම නැත්නම් වැඩිහිටි නිවාසයක, මහලු නිවාසයක, එහෙමත් නැත්නම් රෝහලක ලෙඩ ඇඳක නොවේද? උන් බලන්න පින්නොත්. අර තරම් කෝටි ප්‍රකෝටි ගණන් මිල මුදල් තිබුණා, ඇඳුම් පැළඳුම් තිබුණා, රන් රිදී මුතුමැණික් තිබුණා. ඒ වුණාට මිය යන මොහොතේදී මේ එකක්වත් අපට අරන් යන්න පුළුවන්ද? බෑ. මම ඒකයි කිව්වේ. අපි කොච්චර හරි හම්බ කළත්, කොච්චර ගෙවල් දොරවල් හැදුවත්, කොච්චර යාන වාහන තිබුණත්, විවිධ විෂයානුබද්ධ දැනුම තිබුණත් අවසානයේ ජීවිතයේ තෘප්තියක් ලබන්න එකකින්වත් බෑ. තෘප්තියක් ලබන්න නම් අපට පිහිටවන එකම ඖෂධය ධර්මය පමණයි පින්නතුනි. ඒ නිසා දහම තමයි අපට පිහිටවන, අපි සනසන, අපිට සැනසීම ගෙනෙන, සතුට ගෙනෙන එකම දේ. උන්නෝක අපි තේරුම් නොගන්න එකයි ප්‍රශ්නය. වයෝ වෘද්ධ වෙනකොට අපි වැඩියෙන්ම කළ දේ මොකද්ද ජීවිතේ? ජීවිතේ වැඩියෙන්ම කළ දේ කෑම කන එක. කෑම කනෝ, බීම වර්ග බොනෝ, ඕක තමයි වැඩියෙන්ම කළේ. දවසකට 3-4 වේලක් කන්න පුළුවන්. කන්න ඇති. දැනුත් ඔබ කනවා ඇති. හැබැයි පින්නතුනි, මේ වැඩියෙන්ම කළ දේ වයෝ වෘද්ධ වෙනකොට ඔබට කරන්න පුළුවන් ද වැඩියෙන්මද අඩුවෙන්මද? පින්නතුනි, අන්තිමට කෑම කන්න බැරි වෙලා අවසානයේ හැන්දෙන් සුප් එකක් පොවලා, ඒකත් බැරි වෙනකොට සේලයින් එකක් දීලා නාහෙන් බටයක් දානවා බඩට ආහාරය යවන්න. ඔන්න ඔතෙන්ට අපි එනවද නැද්ද? එනවා. ඊළඟට අපි වැඩියෙන්ම කළේ මොකද්ද? ඇඳුම් අඳින එක. අපි ඇඳුම් ඇඳා,
හිතන්න ඔබේ දරුවන්ටත් ඔබ ඇන්දෙව්වා. ඒගොල්ලෝ හැඩ ගැන්නුවා. සපත්තු දෙක දැම්මෙව්වා. ෂර්ට් එකේ බ්ලවුස් එකේ බොත්තම් ටික දැම්මේ ඔබ. ඒ වුණාට වයෝ වෘද්ධ වෙනකොට කොච්චර ප්‍රැක්ටිස් කළත් බලන්න පින්නතුනි අවසානයේ ඔබට අත උස්සලා ඇඳුම ඇඳ ගන්න බැරි තැනට ඔබපත් වෙනවා. එවැනි තත්ත්වයකට අපිපත් වෙනවා. අපි කොච්චර දුවල පැනලා වැඩ කළායද? හැබැයි අපිට අවසානයේ සීමා වෙන අපේ ගමන ඉන්න කාමරයටත් টয়ලට් එකටත් විතරක්. බලන්න පින්නතුනි. අවසානයේ টয়ලට් එකකිනුත් අපි නතර වෙලා මල මුත්‍ර කරන ඇඳේම මල මුත්‍ර කරන තත්ත්වයටපත් වෙනවා. මෙවැනි තැනකට එනවමයි අපි මේක අහන්න කැමති වෙන්න පුළුවන් අකමැති වෙන්න පුළුවන්. හැබැයි ජීවිතේ යථාර්ථය ඒකයි. ජීවිතය ඇත්ත ඒක. ජරම්පිපත්වා ජරාවටපත් වෙනවා. මේක වළක්වන්න මොන జగතිකටවත් බෑ. ඒ වුණාට අපි යනකොටා ගන්න ගියාම ඊර්ෂ්‍යා කරන්න ගියාම කෝප වෙන්න ගියාම කුහකකම් කරන්න ගියාම අනුන්ගේ දියුණුව බලාගෙන ඉන්න බැරුව අපි කොච්චර දේවල් සිද්ධ කරනවද? අඩු ගානේ Tamanට මේ වයෝ වෘද්ධ තත්ත්වය හිමි වෙනවා කියලාවත් මොහොතක් හිතනවද? හිතන්නේ නැහැ පින්නතුනි. ඕක තමයි මෙතනදී තේරුම් ගත යුතුම කාරණේ. මේ தත්ත්වය ඔබ තේරුම් ගත්තොත් අන්න ඔබ ධර්මයට හිතවත් කෙනෙක් වෙනවා. ධර්මයේ ජීවිතයට ලං කරගන්නවා. ධර්මානුකූලව හිතන්න ධර්මානුකූලව කටයුතු කරන්න පුරුදු කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒ තැනට ඔබ පත්විය යුතුයි පින්නතුනි. ධර්මයට නැඹුරු වුණොත් එතන විතරයි හිත හදාගන්න වැඩපිළිවෙල තියෙන්නේ. එතන විතරයි මානසික සැනසීම ගන්න වැඩපිළිවෙල තියෙන්නේ. ඒ නිසා මානසික සැනසීම උරුමවන මානසික සතුට උරුමවන තෘප්තිය ලැබෙන එකම දේ ධහම පමණයි. ධහම යනු සත්‍යයක්. ධහම යනු යථාර්ථයක්. මේ ටික තමයි අපි හිතට ගන්න ඕන. පින්වතුනි අපි කැමති මෙලොව සතුටින් ඉන්න. මෙලොව සතුටින් ඉන්න නම් කෑමෙන් බීමෙන් ඇඳුමෙන් පැළඹුමෙන් තෘප්තිමත් වෙලා ඉඳලම බෑ. අපි කෑමෙන් බීමෙන් ඇඳුමෙන් පැළඳුමෙන් වගේම අපේ ආධ්‍යාත්මයෙන් සතුටක් අපි තුලට ලං කර ගන්න ඕන. අන්න ඒ සතුටයි අපට ඉතිරි වෙන්නේ. දැන් බලන්න අපේ ජීවිතේ ඉලක්ක ජය ගන්න අපට ඕන කරනවා මොකද්ද? අපට ඕන කරනවා ස්ථිරසාර අදිෂ්ඨානය. නොපසුබස්නා වීරයක් උත්සාහයක්. යෝනිසෝ මනසිකාරයක්. සති සම්පජඤ්ඤය. මෙන්න මේ ටිකනේ අපේ ජීවිතේ සරු කරන්න. අපිට සති සම්පජඤ්ඤේ තියෙනවා නම් සිහිය හා නුවණ ආතාපි වීරිය තියෙනවා නම් අදිෂ්ඨානිය තියෙනවා නම් නොපසුබස්නා බව තියෙනවා නම් අන්න ඒ තුල තමයි අපේ ගමන සාර්ථක කරගත හැක්කේ. ඒ ගමන සාර්ථක කරගන්න අපට අත්‍යවශ්‍ය දේ තමයි මොකද්ද? මෙන්න මේ කාරණා හතර. අපි ජීවිතයේ ඉලක්ක ජය ගන්න, ව්‍යාපාර සාර්ථක කරගන්න, අධ්‍යාපන අරමුණු ඉටු කරගන්න බලා ඉන්න අය. මේ අරමුණු ඉෂ්ට කරගන්න අපට අදිෂ්ඨානය නැතුව පුළුවන්ද? බෑ. මේක මනස හුරු කරගන්න ඕන පින්නතුනේ. මම වීරිය වඩන්න හිතා ඉඳලා බෑ. වීරිය වඩන්න පටන් ගන්න ඕන. අන්නේ වීරිය වඩන්න පටන් ගැනීම තමයි අපේ ජීවිතේ සරු කරගන්න තියෙන මාවත. නැත්තම් ජීවිතේ සාර්ථක කරගන්න බෑ. ඒ නිසා ජීවිතේ සාර්ථක කරගන්න මෙන්න මේ තැන අපි හදා ගන්න ඕන පින්නතුනේ. එතකොට නොපසුබස්නා වීරියක් අවශ්‍යයි, උත්සාහයක් අවශ්‍යයි. නුවණින් විමසා බලා කටයුතු කිරීමට අපිට හැකියාව තියෙනවා. මා කවුද? මා කරන්නේ මොකද්ද? අපට සිහිය තියෙන්න ඕන. සිහිය නැතුව බෑ. ඒ වගේම කලබල වෙලා කෝප වෙලා කටයුතු කළා බෑ. අපිට තියෙන්න ඕන ඉවසීමේ කියන උදාර ගුණාංගය.
අන්න එහෙම අපි ක්‍රියාත්මක වුණොත් තමයි අර අධ්‍යාපන ඉලක්ක, රැකියාවේ ඉලක්ක, ව්‍යාපාරයේ ඉලක්ක සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ. දැන් අපිට විවිධ අසනීප ලෙඩ තත්ත්වයන් හැදෙනවා. මේ ලෙඩ වුණාම, මේ අසනීප වුණාම විවිධ ප්‍රතිකාර, සිංහල, ඉංග්‍රීසි නැත්තම් බටහිර, දේශීය, පාරම්පරික, ආයුර්වේද මේ වගේ දේවල් අපි සිද්ධ කරනවා. කරලා අපි බලාපොරොත්තු වෙනවා ගතට පමණක් නෙමෙයි හිතට සහනයක්. සමහර වෙලාවට පින්නතුනි ඒ මොන දේ කළත් අසනීපයේ සුව නොවෙන්න පුළුවන්. ඒ අසනීපයේ සුව කරගන්න බැරි වෙලා තියෙන්නේ බැලුවාම කර්ම රෝගයකින් වෙන්න පුළුවන්. ඒ නිසා කර්ම රෝගය නැති කරන්න නම්, දුරු කරන්න නම් කර්මයේ ගෙවන වැඩපිළිවෙල අපි හදා ගන්න ඕන. එහෙනම් අකුසල කර්ම දුරු කරන්න කුසල කර්ම වඩන්න ඕන. පාප කර්ම ඉවත් කරන්න පුණ්‍ය කර්ම වඩන්න ඕන. කරන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට සතුට සැනසීම ජීවිතයට ලං කරගත හැකි. පින්වතුනි, මෙලෝ වශයෙන් ජීවිතේ සාර්ථක කරගන්න මා කිව්වා අපට උත්සාහය අවශ්‍යයි. උත්සාහයෙන් තොරව කිසිවෙකුටත් මේ ගමන යන්න බෑ. උත්සාහය අවශ්‍යමයි. ඊළඟට පින්නතුනි, මෙලොව ඉඳගෙනම පරලොව ජීවිතයට අවශ්‍ය කරන ටික මෙලොවදීම සාර්ථක කරගන්න ඕන, ක්‍රියාත්මක කරවන්න ඕන. මෙලොවදීම ඒ අවශ්‍ය දේ සාර්ථක කරගන්න අපට ඕන හැම මොහොතකටම මේ ආර්ය මාර්ගයටත් ඕන කරන්නේ මේ කියන කාරණාමයි. මොනවද ඒ කාරණා? ශ්‍රද්ධාව. ශ්‍රද්ධාවෙන් තොරව ආධ්‍යාත්මික සංවර්ධනයක්, ශ්‍රද්ධාවෙන් තොරව නිවනක්, ශ්‍රද්ධාවෙන් තොරව ප්‍රඥාවක් නැහැ. එහෙනම් ප්‍රඥාව ලබන්න ශ්‍රද්ධාව මූලික වශයෙන් අවශ්‍යයි. ප්‍රඥාව ලැබූ කෙනාට ශ්‍රද්ධාව අවශ්‍ය නැති වුණාට ප්‍රඥාව ලබන්න ශ්‍රද්ධාව ඕන. ඒකයි පින්නතුනි. ශ්‍රද්ධාවෙන් තොරව මේ ගමන යන්න බෑ. ශ්‍රද්ධාව කියන්නේ බුද්ධ ධම්ම සංඝ යන තෙරුවන් කෙරෙහි ඇතිවන සැබෑ අවබෝධාත්මක පැහැදීම. මේ අවබෝධය කියන එක නැතුව මේ ගමන යන්න බෑ. පැහැදිලා තියෙන්නේ අවබෝධයෙන්. ඒ නිසා ඒ අවබෝධයෙන් නැති කරගත් පැහැදීම කවදාවත් නැති වෙන්නේ නැහැ. වෙනස් වෙන්නේ නැහැ. වෙනස් නොවන අවබෝධයක්, පැහැදීමක් අපට තියෙන්න ඕන. අමූලික ශ්‍රද්ධාව හේවත් මෝඩ ශ්‍රද්ධාවක් අපට තියෙනවා නම් ස්ථිරසාර අදහසක පිහිටා කටයුතු කරන්න බෑ. අන්න ඒ කෙනා තෘප්තුණ දෙන කෙනෙක් නෙවෙයි. දැන් අපි තුල ඔය මෝඩ ශ්‍රද්ධාව වෙනුව ධර්මය සංඝයා විශ්ේ පැහැදීමක්, නොවෙනස් පැහැදීමක් තිබිය යුතුමයි. පින්වතුනි, ජීවිතය සාර්ථක කරගන්න වගේම ආධ්‍යාත්මික විමුක්ති මාවත හෙලිපෙහෙලි කරගන්න ශ්‍රද්ධේම අපට ඕන වෙනවා සීලය. සීලය කියන ගුණය පුජ්‍යලයා යහපත් කරනවා වගේම සමාජයටත් යහපතක් සලසනවා වගේම තම විමුක්තිගාමී මගට ප්‍රබල පිටිවහලක් වෙනවා. දැන් බලන්න, අපට මෙලොව වශයෙන් ජීවිතය සුඛී සුවපත් කරගන්න තියෙන හොඳම උපක්‍රමය, සමාජයේ යහපත් තැනකට ගේන්න තියෙන හොඳම ක්‍රමය පින්වතුනි පංචශීල ප්‍රතිපත්තිය. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ පවා සිය ප්‍රඥප්තියට මේක ඇතුළත් කරගත්තේ
මීට වඩා දෙයක් ලෝකේ නැහැ. ඒකයි. මේ පංචශීල ප්‍රතිපත්තිය තියෙනවා නම් කෙනෙක් ළඟ, කණ්ඩායමක් ළඟ, පිරිසක් ළඟ, රටක් තුල ජීවත් වෙන ජනතාවක් ළඟ මේක තියෙනවා නම් අපි මානව හිමිකම් ගැන කතා කරන්න ඕනද? මානව අයිතිවාසිකම් ගැන කතා කරන්න ඕනද? අහවල් සංවිධාන පිහිටුවාගෙන මේ අයිතිවාසිකම් දෙන්න කියලා සම්මුති නියම කර ගැනීම කරගන්න ඕනද? ඇති කරගන්න ඕනද? නෑ පින්නතුනේ. වෙන මොකුත් ඕනේ නෑ. පංචශීලයට අනුගත අපි සමාජ කතිකාවතකට එන්න ඕන පින්නතුනි. පංචශීලයට අනුගත ජන සමාජයක්. ඒකයි. දැන් නායකත්වයකට අවශ්‍ය කරන පසුබිම සකස් කර ගැනීමේදී ඒ නායකයා තුළ, ඒ ලීඩර් තුළ, ඒ මඟ පෙන්වන්නා තුළ සිය චරිතයෙන් ආදර්ශයක් දෙනව නම් අවශ්‍ය කරන්නේ ඔහු මූලික වශයෙන්ම කළ යුතු දේ තමයි තමා සිල්වතෙක් වෙලා ආදර්ශයක් දෙන එක. ඒ සිල්වත් භාවය තමයි අපට අවශ්‍ය කරන්නේ. බලන්න පින්නතුනි, සීලවන්ත භාවය කොයිතරම්නම් මිනිසයා විධිමත් කරනවද? මහා සීලයකට යන්න නෙමෙයි, පංචශීලය. දැන් අපි ප්‍රාණඝාතයෙන් අපි ඉවත් වෙනකොට කෙනෙකුට මානව අයිතිවාසිකමක් දෙන්න, මානව හිමිකමක් දෙන්න අපි නීති හදන්න ඕනද? නීති අවශ්‍ය නැහැ. මේ නීති ඇති වෙලා තියෙන්නේ මේ වරද කරන නිසා. එහෙනම් මූලික වශයෙන් පුද්ගලයාට අවබෝධයක් දෙන්න ඕන. මම මගේ ජීවිතයට ආසයි, මම දඬුවමට අකමැති, මැරෙන්න අකමැති. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ බායන්ති මච්චුනෝ. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ සංජීවිතම් පියං. මම මගේ ජීවිතයට ආසයි, ජීවත් වෙන්න ආසයි, මැරෙන්න බයයි, දඬුවම එපා. මේක තමාගේ ජීවිතයේ පැත්තට හැරිලා බලලා මම උත්සාහ කරනවා නම් මම දඬුවමට කැමති නෑ, මගේ ජීවිතයට මං ආස කරනවා, මම මැරෙන්න බයයි, මැරෙන්න කැමති නෑ. එහෙනම් මං වගේ තමයි අනිත් මිනිස්සයා, අනිත් සතෙක් මං වගේ. ඒ සත්තුත්, ඒ මිනිස්සුත් තමන්ගේ ජීවිතයට ආදරේ, මැරෙන්න බයයි, දඬුවම එපා. මේකයි අවශ්‍ය. ඒ නිසා ජීවිතය කායික වශයෙන් පීඩාවට පත් කරන, මානසික වශයෙන් පීඩාවට පත් කරන, අපේ ජීවිතයට බලපෑම් කරන දේ කරන්න එපා. එහෙනම් ඔබත් ඔබ අනුන්ගේ ජීවිතයට බලපෑම් කරන දේ කරන්න එපා. මේ අවබෝධය මුල ඉඳලා දීලා මේ හික්මවීම කළා නම් මානව හිමිකම්, මානව අයිතිවාසිකම් ගැන කතා කරන්න ඕනද? ජීවත් වීමේ වරම ගැන කතා කරන්න ඕනද? අවශ්‍ය නැහැ පින්නතුනේ. ඒ නිසා මේ අවබෝධය ලබා දෙන කතිකාවතකට අපි එන්න ඕන. මානව දයාව හුරු කරන තැනකට අපි එන්න ඕන. මේ අවබෝධය මුලින් දීලා මේකෙම කරන්න බෑ මුල් කාලේ. මුල් කාලේ දඬුවම අවශ්‍යයි. මුල් කාලේ නීතිය අවශ්‍යයි. දැන් දඬුවමට මා කිව්වා අපි දඬුවමට බයයි, කැමති නැහැ. කැමති නැත්තම් වැරදි කරන්න එපා. වැරදි කරන්නාට දඬුවම දෙන්න. එතකොට එතන වැරදි කරන්න බයක් ඇති වෙලා ඊට පස්සේ අවබෝධයෙන් ඒක නැති කරගන්න ඕන. එහෙනම් නීතිය එක පැත්තකින් රාජනීතිය ක්‍රියාත්මක වන අතර අනික් පැත්තෙන් දහමින් අවබෝධය දෙන්න ඕන. මේක වැඩිහිටියෝ, ගුරුවරු, පූජක පක්ෂය මේ ගැන ලොකු වගකීමකින් කටයුතු කරන්න ඕන පින්නතුනේ. එහෙම වුණොත් එතන සාර්ථකයි. ඒක තමයි අත්‍යවශ්‍ය කාරණය. එහෙනම් බලන්න, ප්‍රාණඝාතයෙන් අයින් වෙනවා, සත්ව හිංසාවෙන් අයින් වෙනවා, සත්ව පීඩාවෙන් අයින් වෙනවා, අනිත් කෙනාට එකිනෙකා අතරේ ඇති කරගන්නවා මෛත්‍රිය, කරුණාව, දයාව,
ලෙන්ගතුකම, පරහිතකාමී බව, අවිහිංසාව මේවා අපි ඇති කරගන්න ඕන. අන්න එහෙම ඇති කරගත්තොත් තමයි එතන සතුට තෘප්තිය පවතින්නේ. එහෙම ඇති කරගත්තේ නැත්නම් අපි මේ මිනිස්ය කියන වචනෙට ගැලපෙන්නේ නැති අය. තිරිසන්නෝ පොරකාල බලවතා ජය ගන්නවා. එකෙක් අනිකා මරාගෙන තමන්ගේ ආහාරයට ගන්නවා. එහෙනම් අපි තිරිසන්නෝ ගානට වැටෙනවද නැද්ද? වැටෙනවා. අන්නේ තිරිසන්ගත තත්ත්වයට ඇද වැටෙන්න එපා. බලන්න ප්‍රාණඝාතයෙන් ඉවත් වීම තුලින්, සත්ව හිංසාවෙන් ඉවත් වීම තුලින්ම කොයිතරම් හොඳ තැනකට, යහපත් තැනකට අපි වාරගෙන යනවද? කොයිතරම් හොඳ තැනකට ගේනවද අපි? එතකොට අපි අතරේ එකිනෙකා අතරේ තෘප්තිමත් වූ ජීවිතයක්, යහපත් ජීවිතයක්, හොඳ පැවැත්මක් ඇති ජීවිතයක් නිර්මාණය කරගන්නට අපි කටයුතු කරනවා. ආන්න එතෙන්ට පින්නතුනි අපි එන්න ඕන. එතකොට ඔය මානව අයිතිවාසිකම්, මානව හිමිකම් ගැන කතා කරන්න ඕන නෑ. 2. දැන් සොරකම මහා පාප කර්මයක්. වගේම සොරකම සමාජයට අහිතකර දෙයක්. සොරකමට මුලින් අපි දඬුවම දෙන්න ඕන. නිසි දඬුවම දිය යුතුයි. නැත්නම් ලේසි වැඩේනේ හොරකම. අතපය වෙහෙස මහන්සි නොකර, මනස වෙහෙස නොකර මේ අනුන් හදන දේ, අනුන් හම්බ කරන දේ කඩා වඩා ගැනීමේ ක්‍රමය. එතකොට අනුන් කොච්චර පීඩාවටපත් වෙනවද? මෙන්න මේ අවබෝධය කෙනෙකුට දීලා ඔබ ඔබේ දේපලට, වස්තුවට, ධනයට, මිල මුදල් වලට, රන් රිදී මුතු මැණික් වලට, ගේ දොරට, යාන වාහන වලට, ඇඳුම් පැළඳුම් වලට, ඔබේ ආභරණ ටිකට ඔබ කැමති. ඔබෙන් ඒක කවුරු හරි උදුර ගන්නව නම්, හොර රහසේ ඔබෙන් ඒක පැහැර ගන්නව නම් ඔබ කැමති නෑ. ඔබ කැමති නැත්තම් ඔබ ඒ දේයි අනුන්ට කරන්න. එහෙනම් අනුන්ගේ දේ නොගන්න තත්ත්වයට මනස හදන්න ඕන. මේ මනස සකස් කිරීම තුල තමයි අපි එතෙන්ට අපේ ජීවිතය අරගෙන එන්නේ. එහෙනම් එවැනි තත්ත්වයකට ගේන්න අපි උත්සාහ කරන්න ඕන පෙන්න. එවැනි තත්ත්වයකට අපි ජීවිතේ ගෙනාවොත් අන්න එතනයි අපේ නිවැරදි භාවයේ වගේම සතුට පවතින්නේ. මේක හිතන්න. මම මගේ නිශ්චල චංචල දේපල වලට ආසයි. එහෙනම් මං ඒ අනුන්ගේ නිශ්චල හා චංචල දේපල වලට හානි කරන්නේ ඒව හොරෙන් ගන්න. මෙන්න මේ මානව දයාව ඇති කරවන්න පුළුවන් නම් අපට කෙනෙක්ගේ මනස තුල එතනින් එහාට හොරකමක් නැහැ. එහෙනම් ඒක මූලික වශයෙන් අවබෝධය දෙන ගමන් එක පැත්තකින් රාජනීතිය ක්‍රියාත්මක වෙනවා. මේක પરම්පරාවක් යනකොට මේ අපේ හැටි කියලා හොඳ ශික්ෂණයෙන් යුතු ජන සමාජයක් නිර්මාණය වෙනවා. ඉතින් ඕක නෙමෙයිද ඕන? එතකොට දුප්පත් කෙනෙක්, අහිංසක කෙනෙක්, අගහිග ඇති කෙනෙක් අපි දැක්කහම අපි හොරකම් නොකරනව විතරක් නෙමෙයි, අපි පෙළඹෙනවා. මොකටද පෙළඹෙනව පින්නතුනි? එයාට යමක් පරිත්‍යාග කරන්න. අන්නේ පරිත්‍යාගයට අපි පෙළඹෙනවා. ඒක නෙමෙයිද අපිට ඕන? ඒකයි අවශ්‍ය. පරිත්‍යාගයට පෙළඹෙනකොට වැඩියෙන් තියෙන අය අඩුවෙන් තියෙන අයට දෙනකොට දෙගොල්ල අතරේ සමානතාවය ඇති වෙනවා. මිනිස්සු මේ ලෝකෙ කැමති සමානව ඉන්න නෙවෙයි, අසමානව. වැඩියෙන් රූප ග්‍රහණය කරගෙන, වැඩියෙන් ශබ්ද ලබාගෙන, වැඩියෙන් රස ලබාගෙන, වැඩියෙන් පහස ලබාගෙන අනිකා අභිභවන දෙයක් ඇති කරගන්න තමයි මේ කැමති. මේක නෙවෙයිනේ දිය යුතු චින්තනය. අනිකා අභිභවා තමා කැපිපේන නෙමෙයි, තමා ඕනතරම් ලබා ගන්න තමාගේ තෘප්තිය සඳහා. අන්නේ තමාගේ තෘප්තියට කෙනෙක්ගේ මනස හුරු කළොත් එතකොට අපි අතරේ තියෙන තරංගය නැති වෙනවා. අපි අතරේ තියෙන ඊර්ෂ්‍යාව නැති වෙනවා. අපි අතරේ තියෙන පලිගැනීම, ක්‍රෝධය, කුහකකම, ගුණමකුකම අපි තුලින් ඈත් වෙනවා. මේ අනිකා අභිභවා තමා බලවත් වීමේ මේ පාපතර චේතනාව තමයි පුද්ගලයා තිරිසනෙක් කරන්නේ. මේ චේතනාවෙනුයි අපි අයින් කරන්න ඕන. මොකද
අපේ ජීවිතේ ඉලක්ක තියෙන්න පුළුවන්. ලොකු පොහොසතෙක් වුණාට කිසි ගැටලුවක් නැහැ. හොඳ මාලිගාවක් හදාගත්තට කිසි ගැටලුවක් නැහැ. හොඳ වාහන පැද්දට කමක් නැහැ. හැබැයි අනිකා අභිබවාමාගේ හදාගන්නවා. අනිකා අභිබවාමා මුදල් හොයනවා. අනිකා අභිබවාමා ඇඳුම් පැළඳුම් අඳිනවා. අනිකා අභිබවාමා ඉඩකඩම් වලින් විශාලත්වය පෙන්නනවා. අන්න ඕක තමයි හොඳ නැත්තේ. අපි පොඩි දරුවෙකුට දෙන්න ඕන ඉලක්කය මොකද්ද? පුතේ, ඔබට මේ පේපර් එකට ගන්න තියෙන ලකුණු 100ක්. මේ ලකුණු 100න් 100ම හෝ ලකුණු 100න් 95ක් හෝ ගන්න පුතේ උඹ උත්සාහ කරපන්. දරුවට දෙන්න ඕන චින්තනයක. එහෙම නැත්තම් බලපන් අල්ලපු ගෙදර එක ලකුණු ගන්න හැටි. තොට තමයි බැරි. සමහර අම්මලා තාත්තලා කියන්නේ නැද්ද ඔහම? කියනවා. එතකොට අර දරුවා තුල ඇති වෙන්නේ තමා දියුණු වෙන අදහසද? එහෙම නැත්තම් අනිකාට ඊර්ෂ්‍යා කරන, අනිකාව පාගා දමන චින්තනයද? තරංගයද? බලන්න අපිව තල්ලු කරනවා අපේ වැඩිහිටියෝ. අනිකාට වඩා ගනින්. අනිකා අභිබවා ගනින් ඔබ. අනිකා පරාජය කරපන්. ඒක නෙවෙයි දෙන්න ඕන චින්තනය. මට තියෙන දේ, මට තියෙන ඉලක්කයක් ලකුණු 100ක. ඒ ලකුණු 100න් වැඩි ප්‍රමාණයක් ගන්න දරුවා යොමු කරනවා මිස අනිකා පරාජයට පත් කළ ලකුණු ගැනීම නෙමෙයි දරුවෙකුට දෙන්න ඕන චින්තනය. අන්න එහෙම වුණොත් තමයි මේ දරුවෝ තුල හැම වෙලාවෙම මානව දයාව, කරුණාව, මෛත්‍රිය, ලෙන්ගතුකම, පරහිතකාමී බව, අනුන්ට පිහිටවීමේ ගුණය ගොඩනගෙන්න පින්නතුනි. ඉලක්කය නිවැරදිව දරුවට දෙන්න ඕන. පුතේ, ඔබට තියෙන්නේ මෙන්න මේ ලකුණු 100න් ලකුණු 80ක් 85ක් 90ක් 95ක් නැත්තම් 100ම ගන්න. අනිකාට වඩා ගන්න නෙමෙයි. ඔබ ගන්න මෙච්චර. එතකොට ඔබ අදාළ ඉලක්කයට අරගෙන තියෙනවා නම් ලකුණු ප්‍රමාණය ඔබව අසමත් කරන්න, ඔබව පහලට හෙලන්න, තල්ලු කරන්න කාටවත් බෑ. මෙන්න මෙතෙන්ට තමයි අපි හිත හදාගන්න ඕන පින්නතුන්. බලන්න කොච්චර වටිනවද? සමාජයේ කොයිතරම් සුඛී සුවපත් වේද? කාම මිත්‍යාචාරයෙන් අපි වැළකෙනවා. කාමයේ හැසිරෙන්න එපා කියලා නෑ. කාමයේ හැසිරෙන්න. හැබැයි වැරදි කාම සේවනයේ හැසිරෙන්න එපා. වැරදි කාම සේවනයේ හැසිරුණොත් තමයි ඔබේ පෞල් ජීවිතයත් කඩාකප්පල් වෙනවා, අන් අයගේ පෞල් ජීවිතත් කඩාකප්පල් වෙනවා. එහෙනම් දෙන්න ඕන චින්තනය, හැදෙන්න ඕන දේ තමයි මොකද්ද? ඔබට තෘප්තිමත් කාමාස්වාදයේ ලබන ජීවිතයක් ගත කරන්න කිසිම තහනමක් නැහැ. හැබැයි ඒකේ සීමාව දැනගන්න. ඒ සීමාව ඉක්මවා ඒ වැට පැන යන්න එපා. අන්න දරුවාට දෙන්න ඕන චින්තනය. එතකොට අපේ මාධ්‍ය මෙහෙවෙන්න ඕන. පුවත්පත් කලාව වේවා, ගුවන් විදුලි කලාව වේවා, රූපවාහිනිය වේවා, අන්තර්ජාලය වේවා, සංගරාවක් වේවා, මොන දේ ක්‍රියාත්මක වුණත් ඒකට ආචාර ධර්ම පද්ධතියක් අවශ්‍යයි. ඒ ආචාර ධර්ම පද්ධතිය නැති වුණොත් තමයි සීමාවක් නැතුව, කිසිදු පාලනයක් නැතුව, මනස හඳුනගන්න නැතුව ආත්මාර්ථකාමීව මේ සමාජය විනාශ කරන්න කොයි තරම් දේවල් මේ මාධ්‍යයට ඇවිල්ලා තියෙනවද? බලන්නේ මොකද්ද? අනිත් මාධ්‍ය අභිබවා තම මාධ්‍ය ජනප්‍රිය කරවන්න මොකක් හෝ වැරදි දෙයක්, කාමුක දෙයක් දරුවගේ මනසට දෙන්න උත්සාහ කරනවා. එතකොට එතනදී තමන්ගේ ඉලක්කයේ වාණිජ පරමාර්ථයක්, වැඩියෙන් සල්ලි හොයන, සමාජයට වෙන විපත බලන්නේ. ඒ නිසා සමාජයට වෙන විපත බලන්න නම් අනිවාර්යයෙන්ම ඔබ පින්වතුනි ඒ විපත ගැන හිතන්න ඕනේ. ඒක තමයි කියන්නේ සදාචාර සම්මුතියක්. සදාචාර වූ සම්ප්‍රදායක් මාධ්‍යයට තියෙන්න ඕන. ඒ මාධ්‍යයේ රාමුව හඳුන්වලා දෙන්න ඕන. එයින් පිටපනින මාධ්‍ය වහා පාලනයකට නතු කරන්න ඕන.
මේකෙන් කියන්නේ මාධ්‍යවල නිදහස නැති කරන්න නෙවෙයි. නමුත් සදාචාරයට පටහැනි, ගුණයට පටහැනි යමක් මාධ්‍යයකින් කරන්නේ නම් අන්තර්ජාලය වෙන්න පුළුවන්, ගුවන් විදුලිය වෙන්න පුළුවන්, රූපවාහිනිය වෙන්න පුළුවන්. දැන් බලන්න සමහර ගුවන් විදුලි භාෂා මාධ්‍ය මොකද්ද? භාෂාවක් තියෙනවද? සිංහලද ඉංග්‍රීසිද? ඒවයි මොකද්ද තියෙන හැදියාව? මොකද්ද තියෙන මේ ශික්ෂණය? මොකද්ද තියෙන පාලනය? දැන් නිදහස් මාධ්‍ය කියලා ඕනම කුණුහරුපයක් කරන්න දෙනවා නම් එතකොට රටේ පාලකයෝ අවශ්‍ය නැහැනේ. තම තමන්ට ඕන දේ තම තමන් කරනවා. එතකොට පොඩි දරුවෙක් හදාගන්න බෑ. තරුණ තරුණියකට ක්‍රියාත්මක වෙන්න බෑ. ලැජ්ජා බය ඇති සමාජයක් නිර්මාණය වෙන්නේ නැහැ. ඒ නිසා අපි වටහා ගන්න ඕන ලැජ්ජා බය සහිත සමාජයක් නිර්මාණය වෙන්න නම් අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය කාරණේ මේ මාධ්‍ය වල සදාචාර රාමුව හඳුන්වා දීම. කෙනෙක් විරුද්ධ වෙන්න පුළුවන්. හැබැයි එයා විරුද්ධ වෙන අය ගෙන්වල ඔවුන්ට දෙන්න ඕන ඔවුන්ගේ විරුද්ධත්වයට අදාළව ඔබ ප්‍රකාශ කරන දේ කියන්නේ. නිදහසට ඔබේ කරුණු කියන්න. ඇයි මේකට විරුද්ධ වෙන්නේ කියලා අහන්න. මේකයි කතිකාවතක් ඕන කියලා කියන්නේ. අන්න එතෙන්ට අපි ගේන්න ඕන පින්නතුනේ මේ සමාජය හදන්න නම්. එක පැත්තෙන් අවබෝධය, එක පැත්තකින් නීතිය. මේ දෙපැත්තම අවශ්‍යයි. මේ දෙපැත්තම නැති වුණොත් මේක එකක් විතරක් තිබුණොත් බෑ. අන්න එතෙන්ට අපේ දරු කැල ගේන්නට මාධ්‍ය හැසිරවීමේ ක්‍රියාපිළිවෙත ගේන්න අපි කටයුතු කරන්න ඕන. ඒකයි. එහෙම නැතුව නිදහස කියලා මේ කැලෑ නීතිය රජයට නිදහසක් දෙන්න බෑ රටක. එහෙම වුණොත් වෙන්නේ තිරිසන්ගත සමාජයක් නිර්මාණය වෙන එකයි. මේක තේරුම් ගන්න පුළුවන්කම තියෙන්න ඕන පින්නතුනේ. එහෙනම් කාමයේ හැසිරෙන්න තහනමක් නැති වුණාට වැරදි කාමයේ හැසිරෙන්න තහනම් කියන එක ඔවුන්ට දෙන්න ඕන අදහසයි. ඊළඟට බලන්න වචන භාවිතය. වචන භාවිත කරන්න ඕන හැමදාම Tamanටත් අනුන්ටත් යහපතක් වන වචන. දැන් බුදුහාමුදුරුවෝ අවුරුදු 45ක් මුළුල්ලේ පාවිච්චි කළ හැම වචනයක්ම සත්‍ය ගම්බීර වචන. කවදාවත් අසත්‍ය වචන, කැත වචන, හිස් වචන, නපුරු වචන බුදුහාමුදුරුවෝ භාවිත කළේ නැහැ. භාවිත කළේම සත්‍ය ගම්බීර වචනයි. තෘප්තිමත් වචන. සත්‍ය අර්ථවත් දූරදර්ශී ප්‍රසන්න වචන. එහෙනම් වචනයක තියෙන්න ඕන හැම වෙලාවෙම හිතට සහනයක් ලැබෙන දේ. හිතට තෘප්තියක් ලැබෙන දේ. මේ හිතට සහනය දෙන, හිතට තෘප්තිය දෙන වචන. මේ කියන්නේ බොරු ආටෝප සාටෝප සාඩම්බර වචන පාවිච්චි කරන්න කියන එක නෙවෙයි. මෙතන කියන්නේ ඇත්ත කතා කරන්න. දැන් කවුරු හරි කියනෝ මේ ඇත්තම කියන්න ගියාම බොරු නොකිය අපි ජනප්‍රිය වෙන්නේ නැහැ. කවුරුත් ඇත්ත කතා කරන තැනට එනවා නම් ජනප්‍රිය වෙනවා. ඒ නිසා කොටසකට ඒ වරද කරන්න දෙන්න හොඳ නැහැ. හැම වෙලාවෙම අපි ඉඩකඩ සකස් කරලා ඉඩහසර ලබා දෙන්න ඕන ඇත්ත කතා කරන. වචනය හසුරවන්න ඕන ප්‍රබල දෙයක් වචනය. ප්‍රවේශමින් හසුරවන්න ඕන. සැලකිල්ලෙන් හසුරවන්න ඕන. දූරදර්ශීව හසුරවන්න. නොමග නොයන විදියට හසුරවන්න ඕන. වචනයක කුතුහලය තිබුණට කමක් නැහැ. වචනයක ප්‍රතිභාව තිබුණට කමක් නැහැ. වචනයක ගැඹුර තිබුණට කමක් නැහැ. හැබැයි මේ වචනය කෙනෙක් මුලා වෙන, කෙනෙක් නොමග යන, කෙනෙක් අසහනයටපත් වෙන, කෙනෙකු තුල කෝපය අවුස්සන මේ වගේ වචන පාවිච්චි කරනවා නම් අන්න ඒක තමයි නතර වෙන්න ඕන. එහෙනම් ඒකට එක පැත්තකින් නීතිය අවශ්‍යයි. නීතිය නැතුව එතෙන්ට එන්න බෑ. නීතිය ඕන. අන්න එහෙම තැනකට අපි ආවොත් තමයි පින්වතුනි අපේ ජීවිතේ
ආර්ය මාර්ගයට පැමිණෙන්න පුළුවන් වෙන්නේ සමාජය හැදෙන්න හදාගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ තැන අපි හදාගන්න නිරතුරුවම උත්සාහ ගන්න ඕන. ඊළඟට තියෙනවා බලන්න සීලයේ අවසාන කරුණ පංචශීලයේ මත් වතුර මත්ද්‍රව්‍යෙන් ඈත් වෙන එක. මේ සමාජයට වින කරන, සමාජයේ නොසන්සුන් කරන, සමාජයේ විනාශ කරන, පුද්ගලයාගේ ධනය නැති කරන, ලැජ්ජාව නැති කරන, ලෙඩ රෝග ඇති කරන, අසහනය ඇති කරන, මිනිස්සු තිරිසන්නු කරන මෙන්න මේ මත් වතුරට මත්ද්‍රව්‍යයට තිත තියන්න අපිට බෑ තවම. මේකට තීරණයක් ගන්න පාලකෙක් පෙළඹෙන්න ඕන. ඇයි මේක රටේ ජාතික ආදායම් බවට පත් කරගන්න නැතුව, ඇයි පින්නතුනි, ඒකෙන් ආදායම ලබලා මිනිස්සු කුඩු ගහලා මිනිස්සු මත් වෙලා ඊට පස්සේ රටේ නැති ලෙඩ හැදුනහම රෝහල් පද්ධතියට කෝටි ප්‍රකෝටි ගණන් වැය කරන්න වෙනවා. එතකොට අතනින් ලබන ආදායමින් ඇති වැඩක් නැහැ. ඒ නිසා අපි වග බලා ගන්න ඕන හේතුවට ඵලයට විසඳුම නොව හේතුවට විසඳුම දෙන්න. මෙන්න මෙතෙන්ට අපි ආවොත් ඔබේ පවුලත් සුඛී සුවපත්, සමාජයත් සුඛී සුවපත්, සමස්ත රටත් සුඛී සුවපත්. මෙවැනි ජන සමාජයක් නිර්මාණය කරන්නට මේ දහම ඔබේ ජීවිතයට ලං කරගන්න. තෘප්තිමත් ජීවිතයකට මග එයයි. ලෝකෝත්තර ආධ්‍යාත්මික සංවර්ධනයට මග එයයි. අන්න එවැනි තත්ත්වයක් ඇති කරගන්නට මේ දහම අපේ ජීවිතයට ලං කරගන්නට උත්සාහ කරමු. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. අද දවසේ ලක්ඛණ්ඩ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාව සඳහා අපි ඊ타මත්ම ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරවා ගන්නට යෙදුනේ දෙහිවල පැනසර සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හිටපු කතිකාචාර්ය දර්ශනපති පූජ්‍යපාද මාලිම්බඩ පඤ්ඤාසාර ස්වාමින් වහන්සේ. අපේ හාමුදුරුවනේ, ඔබ වහන්සේ සිදු කරන ආගමික, ශාසනික, ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයම ලැබේවායි අපි සාදු සිත පෙරදැරිව ප්‍රාර්ථනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම, මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහැවතුනි ධර්ම දේශනාව හමාර කරමින් සමුගන්නවා. 0706 366 166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්ඛණ්ඩ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වයේ ගෙන කටයුතු කරන්නට. එවෙනුවෙන් ඔබට පිංසිත පහළ වේවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.